දැනුම ලබාගමු උදෑසනකසේ සිතැඟි වඩාලමු දිය ඇල්ලකසේ සුභාරතී අයිබෝවන් සුබ දැසනක් සුබ දවසක්. අද 2020 මාර්තු මාසයේ 13 වෙනිදා සෙකුරාදා. අද සුභාරතීන් අපි කතා කරන්නේ ජනතා කේන්ද්‍රීය ආර්ථිකයක් සකස් කිරීම සඳහා රජයේ සතු වැඩපිළිවෙල පිළිබඳව. ඔබ දන්නවා පහුගිය අවුරුද්දේ, ඒ කියන්නේ 2019 මැද භාගයේ වෙන විට රටේ තිබුණු ආර්ථිකය පිළිබඳව ජනතාව සතුව තිබුණේ ප්‍රශ්නාර්ථයක්. ජනතාව කිව්වේ ආර්ථිකය යම් තරමකට කඩා වැටිලා කියලා. ඒ අතරවාරයේ තමයි රටේ 2019 ජනාධිපතිවරණය පැවැත්වෙන්නේ. ඒ ජනාධිපතිවරණය සඳහා ගෝඨාභය රාජපක්ෂ මැතිතුමන් ජනාධිපතිවරණයේදී අපේක්ෂකයෙක් විදිහට ඉදිරිපත් වෙනවා. එතුමන් රට හදන සෞභාග්‍යයේ දැක්ම ප්‍රතිපත්ති ප්‍රකාශනයේ ජනතාව ඉදිරියේ තබනවා. එහි ජනතා කේන්ද්‍රීය ආර්ථිකයක් කියන පරිච්ඡේදය තුළ එතුමන් රට හදන වැඩපිළිවෙල පිළිබඳව කියනවා. රටේ ආර්ථික වර්ධනය සකස් කරන ආකාරය, දළදේශීය නිෂ්පාදිතය සකස් කර ගන්න ආකාරය, රැකියා සුලභ කරන ආකාරය පිළිබඳව එතුමන් ජනතාව ඉදිරියේ සටහනක් තබනවා. ඒ පිළිබඳව ජනතාව විශ්වාසය තබලා නොවැම්බර් මාසයේ එතුමන්ව මේ රටේ ජනාධිපතිවරයා විදිහට පත් කරගන්නවා. එතනින් පසුව දැන් මාස 4කට ආසන්න කාලයක් ගත වෙලා හමාරයි. ඒ කාල පරිච්ඡේදය තුළ ජනතා කේන්ද්‍රීය ආර්ථිකයක් නිර්මාණය කිරීම සඳහා තිබෙන වැඩපිළිවෙල පිළිබඳව අද අපි සුභාරතීන් කතා කරන්නේ. අද අපේ සුභාරතීයේ සාකච්ඡාව සඳහා සහභාගී වන්නේ මහා භාණ්ඩාගාරයේ මුදල් අමාත්‍යාංශයේ ලේකම් එස්.ආර්. ආටිගල මහත්මයා. අපි ලේකම්තුමනි රටේ ජනතාව කියන ඒත් එකම වර්තමාන ආණ්ඩු පක්ෂ නියෝජනය කරන බොහෝ දෙනෙකුත් කියන 2015 ජනවාරි මාසයේ වෙනකොට රටේ තිබුණු ආර්ථිකය හොඳයි. යුද්ධයක් එක්ක ඒත් එකම රටේ සංවර්ධනයත් එක්ක මිනිසුන්ට හොඳ ආර්ථිකයක් තිබුණා කියලා. කොහොමද 2015 දී රටේ හොඳ ආර්ථිකයක් තිබුණ කියන තැනින් අපේ සාකච්ඡාව පටන් ගත්තා. දැන් 2010 යුද්ධයේ අවසානයත් එක්ක ඒ ගත වුණු අවුරුදු 5 තුල 10-15 කින් මේක ගත්තොත් අපේ ආර්ථික දර්ශක ගත්තොත් මම හිතන්නේ වර්ෂයකට සාමාන්‍යයෙන් 105 ඉක්මවලා තිබුණා. සමහර අවුරුදු වල පොඩ්ඩක් අඩු වෙන්නේ නැති. නමුත් පුදුවේ ගත්තාම සාමාන්‍ය 105ක් වගේ තිබුණා. ඒක ඇති වුණේ කොහොමද කියන කෙනෙක් ප්‍රශ්නේ. එතකොට රජය දැවන්ත සංවර්ධන වැඩවලට ගියා. ඒ කියන්නේ ඒකත් හේතුව තමයි 2010 කියන්නේ යුද්ධයේ අවසානයත් එක්ක මේ රටේ කියන්නේ ඔය යටිතල පහසුකම් වල හිඩසක් තිබුණා. ඒ යුද්ධයත් එක්ක ඒවා කෙරුණේ නැති නිසා. එතකොට ඒ හිඩැස පුරවන්න අවශ්‍යතාවයක් තිබුණා. ඒ 10-15 තිබුණ රජයේ විසින් සාමාන්‍යයෙන් රාජ්‍ය ආයෝජනය දළදේශීය නිෂ්පාදනය 7 පන්නලා 7.5 වගේ අගයක තිබුණා. ඒක තමයි අනිත් පැත්තෙන් රටේ වර්ධනයට, ඒ කියන්නේ ඒ පාරක් හැදෙනකොට ඒකත් එක්ක ආශ්‍රිතව ඇති වෙන ආර්ථික ක්‍රියාකාරකම් එක්ක තමයි මේ ආර්ථික වර්ධන වේගය ඇති වෙන්නේ. එතකොට ඒක තමයි මම කිව්වේ අර පබ්ලික් ඉන්වෙස්ට්මන්ට්, ඒ කියන්නේ රාජ්‍ය ආයෝජනය ආණ්ඩුව 7ක අගයක වගේ අවුරුදු 5 තුලම පවත්වාගෙන ආවා. ඉතින් එතකොට තමයි ආර්ථිකයේ අර දැනෙන ගතියක් මිනිස්සුන්ට දැනෙන මේකක් ආවේ. එතකොට අනික් දර්ශක ගත්තත් ආර්ථික වර්ධනය විතරක් නෙමෙයි, ඒ වර්ධනයත් එක්කම ඇති වෙන විනිමය අනුපාතය ගත්තත්, මුදල් සංසරණය ගත්තත්, පොලි අනුපාත ගත්තත්, ඒ සියලුම ආර්ථික දර්ශකවල යම්කිසි සුබවාදී ගතියක් ඒ වර්ධන වේගයත් එක්ක රටේ ඇතුළේ ඇති වෙලා තිබුණා. ඊට පස්සේ දැන් 15 පස්සෙත් කතා කරන ඔබතුමා ඊළඟට අහන ප්‍රශ්නේ මම හිතන්නේ ඒකනේ. එතකොට දැන් ඊළඟ කාලවකවානුව තුල ඒත් එක්ක මට කියන්න අමතක වුණා, දැන් ඔය 7මාරක විතර ආයෝජනයක් තිබුණා. 7මාරක අපි ඒ කියන්නේ යුද්ධයෙන් පස්සේ අයවැය හිඟියත් යම්කිසි මට්ටමකට කළමනාකරණය කරගෙන ආවා. 2009 ගත්තොත් එහෙම බජට් ඩෙෆිසිට් එක කියන අයවැය හිඟිය 10%ට කිට්ටු වෙලා තිබුණා.
ඒක අපිට 6කට විතර අඩු කරගන්න පුළුවන් වුණා මේ අවුරුදු 5 තුළ. ඒක තමයි අපි කියන්නේ අර රාජ්‍ය මූල්‍ය ඒකාග්‍රතාවය. මොකද රජය ගිහිල්ලා වැඩිපුරම වියදම් කළොත් එහෙම පෞද්ගලික අංශයට සල්ලි නැති වෙනවා. නමුත් ඒකත් බැලන්ස් කරගත්තා. ඒක කළමනාකරණය කරගත්තා. ඒත් එක්කම රාජ්‍ය ආයෝජනයක් තිබුණා. ඒ දෙකම වුණා. 15න් පස්සේ අපි ආපහු ගත්තොත් එහෙම ආර්ථික වර්ධන වේගය මේ දල වශයෙන් මේ ආයි සාමාන්‍යගේ 19 නේ ආයි ආණ්ඩු මාරුවක් වෙන්නේ. ඒක ඒ කාල පරිච්ඡේදය ගත්තොත් ඒකේ සාමාන්‍යයෙන් තියෙන්නේ 3.4ක් 4ක් විතර. එතකොට අතන තිබුණ එකට වැඩිය අඩු වෙලා තියෙනවා. ඒත් එක්කම ඒකට එකක් හේතුවක් තමයි ආපහු ගත්තත් අපි රාජ්‍ය ආයෝජන ඉලක්කම් බැලුවොත් එහෙම සාමාන්‍ය 3 3.5 4 තමයි පවත්වාගෙන යන්න තියෙන්නේ. ඒකේ සමහරකට කියන්න පුළුවන් නෑ ගිය ආණ්ඩුවෙන් සෑහෙන කොටසක් කරලා තිබ්බ නිසා අපිට කරන්න දෙයක් තිබුණ නෑ කියලා. නමුත් තාමත් අඩුපාඩු තියෙනවනේ. ඒක අපිට පේනවනේ. ඒ කියන්නේ අර වගේ ලොකු පරිමාණයෙන් කරන්න නැති වුණත් යම්කිසි රාජ්‍ය ආයෝජනයක් කළ යුතු වෙනවා. නමුත් කොහොම හරි මොනම හරි තත්වයක් තුල ඒ අවුරුදු 15 ඉඳන් 19 දක්වා ගත්තොත් ආර්ථික වර්ධන වේගය අර වගේ මට්ටමක තමයි තිබුණේ. ලේකම්තුමනි ඇයි ඒ දැන් අපි ඔක විග්‍රහ කරගත්තොත් ඇයි ඒක යම් තරමකට අඩු වෙන්න හේතු උනේ? ඒකට විවිධ හේතු තියෙන්න පුළුවන්. එකක් තමයි එක පැත්තකින් කෙනෙකුට කියන්න පුළුවන් හරි රාජ්‍ය මූල්‍ය කළමනාකරණය හොඳ නැහැ කියලා. හරි රටේ කළමනාකරණය හොඳ නැහැ කියලා. ඒකම විතරක් නෙමෙයි තවත් හේතු බලපෑම ඇත්තටම. මොකද අපි ගත්තොත් එම මේ රට කුෂිකාර්මික රටක්. හරිනේ. හැබැයි සෑහෙන කාලයක් කන්න මං හිතන්නේ 3ක් 4ක් 5ක් විතර කුෂිකාර්මිකට බලපෑමක් තිබුණා. ඒ මේ මොකද්ද කාලගුණේ බලපෑමකුත් තිබ්බා. කියන්නේ ඊට අමතරව දැන් ලෝකාර්ථිකයේ මේවා අපිත් ස්වාධීන රටක් නෙමෙයිනේ. අර වගේ බලපෑම් එනවා. ඒ එක එක හේතු තියෙන්න පුළුවන්. නමුත් ඉතින් ඔය ප්‍රශ්න එදත් තිබුණා. යුද්ධ කාලෙත් තිබුණා. මේ හැම කාලවලම ප්‍රශ්න තියෙනවා. දැන් 2008 9 මට හොඳට මතකයි යුද්ධ තියෙනකොට ලෝකේ තිබුණා මේ මූල්‍ය ශාස්ත්‍රයේ මහා දැවැන්ත කඩාවැටීමක්. හැබැයි ඉතින් අපි කළමනාකරණය කරලා යුද්ධෙත් කරගත්තා. එහෙම තමයි. ඒක කාලයක් වුණාට අර මේක අර මෙහෙම එකක් පාරක් උඩට එනවා මෙහෙම පල්ලයට එනවා. ඒක තමයි ලෝකාර්ථිකයේ ස්වභාවය. නමුත් මේකේ කළමනාකරණයේත් යම්කිසි තත්ත්වයන් බලපාන්නේ නැති. දැන් බොහෝ දෙනෙක් කිව්වේ පහුගිය ආණ්ඩුව ආයෝජකයෝ ගෙන්වා ගැනීම සඳහා උත්සාහ කරා. හැබැයි ආයෝජකයෝ ආවේ නැහැ කියලා. එහෙම ආයෝජකයෝ ගෙන්වා ගන්න නොහැකි වාතාවරණයක් ඒ ආර්ථික ක්‍රමවේදය තුළ තිබුණාද? නෑ එහෙම ඉතින් මෙහෙමයි අපිත් හිතුවා. දැන් සාමාන්‍යයෙන් ආයෝජක බලන කරුණු ගණනාවක් තියෙනවානේ. ඉස්සෙල්ලම බලනවා රටේ ආරක්ෂාව. ඊළඟට බලනවා රටේ දේශපාලන ස්ථාවරත්වය. මං හිතන්නේ ඒ 2015 19ට තිබුණ ලොකුම ප්‍රශ්නේ මම දකින විදිහට මගේ පෞද්ගලික මතය තමයි ඒ දේශපාලන ස්ථාවරත්වය තිබුණේ නැහැ කියන එක තමයි ආයෝජකෙ හිතුවේ. ආයෝජකෙ ගොඩක් බලන්නේ නැහැ. බලනවා අර ඒකේ ප්‍රයොරිටි මේ කියන්නේ ප්‍රමුඛතා තියෙනවා. ප්‍රමුඛතාවල බදු ව්‍යුහය ගැනත් බලනවා. නමුත් ඒගොල්ලන් බලන්නේ දැන් අද තියෙන මේ රජයේ රජය හෙට වැටෙනවා නම් මගේ ආයෝජනයට පස්සේ ඊළඟ ආණ්ඩුවෙල මොකද්ද කරන්නේ? එතකොට එහෙම පැහැදිලි දැක්මක් බදු ප්‍රතිපත්තියේ හරි හැම ප්‍රතිපත්තිවල මූල්‍ය ප්‍රතිපත්තියේ යම්කිසි ස්ථාවරත්වයක් බලනවා. එතකොට ඒකට මූලික වෙනවා දේශපාලන ස්ථාවරත්වය නේ. එතකොට දේශපාලන ස්ථාවරත්වය නැහැ කියලා හිතුනහම තමයි මිනිස්සු ටිකක් දෙපාරක් හිතනවා. එහෙම බලපෑමකුත් තිබුණා. මොනවා කරන්න ගියත් හොඳ ප්‍රතිපත්ති තිබ්බා වුණත් දේශපාලන ස්ථාවරත්වයත් එක්ක ඔක්කොම ගැට ගැහිලා තියෙන්නේ. එතන නැති වුණ ගමන්ම ඒක අපිට තිබුණානේ පොඩි අස්ථාවර ගතියක්. බලයේ තිබුණත් පාර්ලිමේන්තුවේ වෙනස් වෙන්න පුළුවන් කියලා මේකක් තිබුණා නේ. ඒ තත්ත්වය තුල තමයි මම හිතන්නේ ආයෝජක වැඩිපුරම ආවේ නැත්තේ. හොඳයි. ඔය කියන දේශපාලන ස්ථාවරත්වය රටේ ජනතාව පසුගිය නොවැම්බර් මාසයේ 16 වෙනිදා ගෝඨාභය රාජපක්ෂ මැතිතුමන්ට මේ රටේ ජනාධිපති ධූරය ලබා දීමත් එක්ක 69 ලක්ෂයක් වන ජනතාව ඒ විශ්වාසය ඇති කළා. ඒ විශ්වාසයෙන් පස්සේ දැන් මාස 4ක් ගෙවිලා තිනවා ආටිගල ලේකම්තුමනි. දැන් මේ කාල පරිච්ඡේදය තුල ඔබතුමන් මුදල් අමාත්‍යාංශයේ ලේකම්වරයා විදිහට
රටේ ජනතාවට ආර්ථික වශයෙන් යම්කිසි නැගී සිටීමකට අවශ්‍ය පසුබිම සකස් කරලා තියෙනවා. මොනවද අපි කරලා තියෙන්නේ මේ මාස 4 තුළ? දැන් අපි දැන් ඒක කතා කරන්න වෙන්නේ නොවැම්බර් මාසේ ජනාධිපතිතුමා පත් වෙනකොට ඊට පෙර තිබුණ තත්ත්වය සහ ඒකෙන් කොහොමද අපි ඉස්සරහට ගියේ යන්න උත්සාහ කරන්න කියන එකනේ. ඒකට 19 අවුරුද්ද ගත්තොත් එහෙම ආපහු විවිධ හේතුන් නිසා දැන් ආර්ථිකය ඉතාම පල්ලෙය මට්ටමකට වැටිලා තිබුණා. ඒ කියන්නේ ආර්ථික වර්ධන වේගය මම හිත තාම ඉලක්කම් හරියටම ඇවිල්ලා නැතුණත් 2.5කට වැඩි නැහැ. 2.5ක් වගේ තියෙනවා. ඊළඟට අපි ගත්තොත් එහෙම පෞද්ගලිකාංශේ ණය ගැනීම. ඒක තමයි එක දර්ශකයක් රටේ ආයෝජනය වෙනවා කියලා. ඒක ඇත්තටම බිඳුවට කිට්ටු වෙලා තිබුණා. ඊළඟට ඔයගොල්ලන් දන්නවා බැංකුවල ණය මොකක්ද කියන්නේ non performing loans කියන්නේ මේ ක්‍රියාකාරී නැති ණය කියන්නේ අර අපි ගිහිල්ලා ක්‍රිප් එකට වැටෙනවා කියලා ඔයගොල්ලන් අපේ භාෂාවෙන් කියන්නේ. ඒ දැන් එහෙම ගිහිල්ලා ලොකුවට හිටියා. ඒක ගත්තොත් එහෙම අපේ රටේ සාමාන්‍යයෙන් 60%ක් විතර මේ ආර්ථිකයේ තියෙන SME සුළු හා මධ්‍යම පරිමාණ. ඒ සුළු හා මධ්‍යම පරිමාණ කට්ටිය ගත්තොත් එහෙම සෑහෙන කොටසක් ඔය මම කියන අක්‍රීය ණය NPL කියන අක්‍රීය ණය පොඩට වැටිලා. එතකොට ඒ මිනිස්සුන්ට ඒ කියන්නේ ආර්ථිකයේ පාස්කු ප්‍රහාරයක් යම්කිසි බලපෑමක් තිබ්බා සමහර ශේෂ්ත්‍රවලට. ඒ ඔක්කොමත් එක්ක තමන්ගේ වැඩ කටයුතු වල ඒ කියන්නේ ක්‍රියාකාරකම් නැතිවීම තුළ ගත්ත ණය ගෙවා ගන්න බැරි වෙලා අක්‍රිය වෙලා. ඒකට අක්‍රිය වීම තුළ ඒගොල්ලන්ගේ ව්‍යාප්තියකුත් නැහැ. බැංකු පැත්තෙනුත් බැංකුත් හිර වෙලා. හරිනේ. ඉතින් එතකොට ආයි ආර්ථිකය මම කිව්වේ 60%ක් විතර SME නම් SME සෙක්ටර් එක කඩා වැටිලා නම් ඒ මිනිස්සු බැංකු වලට අර ණය ගෙවා ගන්න බැරුව ඉන්නවා නම් එතකොට ආර්ථිකයේ වර්ධනයක් බලාපොරොත්තු වෙන්න බෑ. එතකොට ඒක තමයි ඉලක්කම් වලින් කිව්වේ 2%ක් විතර කියලා. එතකොට ඒත් එක්කම එහෙම ලොකු කඩාවැටීමත් එක්ක අපි ගත්තොත් එහෙම බදු විහුවෙත් ටිකක් දරනඩු ගතියක් ටිකක් තිබුණා. ඒ කියන්නේ බඩු අපිට පුළුවන් වැට් එක 15%යි කියන්නේ. නමුත් ආර්ථික වේගය 2.5 නම් වැට් එක 15 තියාගෙන ඉඳලා වැඩක් නැහැ. ඉතින් ඔය තත්ත්වයේ තුල තමයි මේ නොවැම්බර් මාසෙන් පස්සේ රජයක් හැටියට මේ කඩාවැටිච්ච ආර්ථිකය ආපහු ඒකට තල්ලුවක් දෙන්න. අර ඉම්පෙටස් එකක් ලින්ක් කියන ඉංග්‍රීසි. ඒ ඉම්පෙටස් එකක් දෙන රිවයිව් එක කරන්න නැත්නම් මේ නගා සිටවන්න වැඩ කීපයක් කළා. මේකේ ප්‍රතිඵල එක රයින් එන්නේ නැහැ. නමුත් ඒකට ආරම්භයක් හැටියට එක පැත්තකින් බදු ව්‍යුහයේ වෙනස්කම් කළා. දෙවෙනි එක තමයි දැන් මම අර කියපු විදිහට අක්‍රීය ණය මිනිස්සු හිර වෙලා හිටියා. ඒකට ණය සහන පැකේජ් එකක් ආණ්ඩුව හඳුන්වලා දීලා තියෙනවා. එතකොට මේ දෙකෙන්ම කරන්නේ බදු සහන පැකේජ් එකක් දෙන ගමන්ම ණය සහන පැකේජ් එකකුත් දීලා තියෙනවා. එතකොට ව්‍යාපාරිකයෙක් හැටියට ගත්තාම මම බදු සහන එක තව ටිකක් විස්තර කරන්න. ඒගොල්ලන්ගේ මූල්‍ය තත්ත්වය. ඒ කියන්නේ කෑෂ් ෆ්ලෝ එක හොඳ වෙන. මේ බදු එකයි ඒ වගේම මේ බැංකු සහනෙත් අපි කළේ ඒකයි. ඒක හැබැයි ඒ කරන ගමන්ම අලුත් ණය මේකුත් මම ඒක විස්තර කරන්නම් අවශ්‍ය නම් එහෙම දීලා එතකොට ඒක නගා සිටවන්න. ඉතින් දැන් අලුත් තත්වයක් තියෙනවා ලෝක ආර්ථිකයේ තියෙන තත්වයක් එක්ක ඉතින් ඒවා මම හිතන්නේ ලොකු දිග කාල පවතී කියලා. නමුත් ඒ යම්කිසි බලාපොරොත්තුවක් මේ දීලා තිනවා මේ නැගී සිටීමට. මොකද රජයක් හැටියට ඒකනේ කරන්න ඕනේ. ඉතින් ඒ ටික මූලික වැඩ ටික අපි කළා. ඊට අමතරව දැන් මට තව එකක් කියන්න ඕනා මේ දැන් අපි ගිය අවුරුද්දේ 2019 ගත්තොත් එහෙම ඔයගොල්ලන්වත් හම්බ වෙලා ඇති ආණ්ඩුව වැඩ කරලා ඒවට සල්ලි ගෙවලා තිබුණේ. ඒ කියන්නේ සුළුහා මධ්‍යම පරිමාණ ව්‍යාපාරිකයන්ට වෙච්ච ප්‍රශ්නයක් ඒක. එතකොට කොන්ත්‍රාත්කාරයෝ එහෙම ගත්තොත් එහෙම මේ මිනිස්සුන්ට සල්ලි ගෙවලා තිබුණේ නැහැ. එතකොට ඒකත් හේතුවක් වුණා. දැන් රජයේ වැඩ අරගෙන
සුළු හා මධ්‍යම පරිමාණ කොන්ත්‍රාත්කාරයට ගෙවලා නැහැ. එතකොට ඒ කොන්ත්‍රාත්කාරය බැංකුවට ගෙවලා නැහැ. ඉතින් ඔය රවුමම ගිහිල්ලා එක තැන හිර වෙලා තිබුණා. මොකද ආණ්ඩුවත් මේ ආර්ථිකය තුල ලොකු මේ ක්‍රියාකාරී කොටසක් නේ. ප්‍රයිවට් සෙක්ටර් වගේම ආණ්ඩුව ඊට වැඩි. එතකොට ආණ්ඩුව ලොකු ප්‍රමාණ වලින් ගෙවලා නැති වෙනකොට අර මුළු රවුමම හිර වෙලා තිබුණා. ඉතින් ඒකටත් අපි උත්සාහ කළා මේ පාර්ලිමේන්තුව විසිරුවන්නේ ඉස්සෙල්ලා මේ මොකද අපි හිටියේ අතුරු සම්මත ගිණුමක ඔක්තෝබර් මාසේ මේ තන්දෙට ඉස්සෙල්ලා පාර්ලිමේන්තුව අනුමත කරපු අතුරු සම්මත ගිණුමක තමයි මාස 4කට දාලා තිබුණේ. ඉතින් අපි දැක්කා මුළු පොඩි කොන්ත්‍රාත්කාරයා ඉඳන් ඒ කියන්නේ ඔය එක ව්‍යාපෘති තිබ්බේ වගේ පොඩි පාරක් හදපු කොන්ත්‍රාත්කාරයා ඉඳන් ලොකු ඉන්නවනේ අපි දන්න කොන්ත්‍රාත්කාරයෝ ලොකු කට්ටිය ඒ ඔක්කොටම ප්‍රශ්න මොකද ගෙවලා නෑ රජය ගෙවලා නෑ ඒකම තමයි ඔය කතාව කියද්දි මට අහන්න හිතුනේ දැන් රජය උත්සාහයක් ගත්තා දැන් ඔය කොන්ත්‍රාත්කරුවන්ට ගෙව්වේ නැති නිසා ආර්ථිකය යම්කිසි තරමකට හැකිලිලා තියෙනවා. දැන් එතකොට යලිත් වතාවක් අයවැය ලේඛනයක් ගෙනල්ලා පාර්ලිමේන්තුවේ සම්මත කරගන්නකම් මේ අයට ගෙවන්න විදිහක් නැත්ද? එහෙම නැත්නම් ගෙවන්න ක්‍රමවේදයක් තියෙනවද? ඒක අපිට ගෙවන්න හැකියාව ලැබුණා පාර්ලිමේන්තුව විසිරු වීම තුල. එතකොට ජනාධිපතිතුමාට දැන් පාර්ලිමේන්තුවක් නැහැ. ජනාධිපතිතුමාට ව්‍යවස්ථාවෙන් බලය එනවා මේ මාස 3කට අතුරු සම්මත ගිණුමක් ආපහු දාන්න යෝජනා කරා. මේ ඒ අනුව එතුමා මාර්තු 6 වෙනිදා අලුත් අතුරු සම්මත ගිණුමක් ඉදිරිපත් කළා. ඒක පාර්ලිමේන්තුවේ නැහැ. නමුත් අපි දැන් මේ වෙලාවේ කරන්නේ සිළුම එකක් තමයි මේ පරණ බිල් ටික. බිලියන 150කටත් වැඩි. ඉතින් 150 160ක් විතර තියෙනවා. ඒ ටික ගෙවා ගන්න ඕන. අනේ නැත්නම් මිනිස්සුන්ට අර අවුරුදු වලටත් ප්‍රශ්න. ඉතින් ඒක ගෙවීම තමයි දැන් මූලිකවම තියෙන්නේ. ඒකට අපි ඒ කියන්නේ කේක අමාත්‍යාංශවලට අලුතෙන් ප්‍රතිපාදන ලැබෙන්න ඕනනේ. දැන් අරක තිබුණේ ප්‍රතිපාදන නැති නිසා තමයි අපි කලින් කිව්වේ ජනවාරි මාසෙම කිව්වේ අපිට දෙන්න ප්‍රතිපාදන වැඩි කළා. ඒ අනුව ඒකට අවශ්‍ය ණයක් ගන්න ඕන. ඉතින් ඒකට ඒගොල්ලන් කැමති වුණේ නැහැ විරුද්ධ පක්ෂය. ඉතින් ආණ්ඩු පක්ෂයත් ඒක ඉස්සරහට ගෙනිච්චේ නැහැ. මොකද ඉලක්කම් වලින් එතකොට විරුද්ධ පක්ෂය වැඩි නිසා. ඉතින් දැන් ඒක හරි. දැන් මම මේ දවස් දෙකට බිලියන 10ක් විතර සිස්ටම් එකට දීලා තියෙනවා. ඒ කියන්නේ පොඩි මිනිස්සුන්ගෙන් ඒ කියන්නේ ඔය දිසාපතිල ළඟ ඊළඟට පළාත් සභාවල පොඩි කොන්ත්‍රාත්කරු ගම්වල ඒ මිනිස්සු තමයි හිර වෙලා හිටියේ වැඩිපුරම. ඒ මිනිස්සු තමයි දැනෙන්නේ මේක. ලොකු එක්කෙනෙකුට නම් මේක බැංකුවත් සලකනවනේ ලොකු ඒගොල්ලන්ට. පොඩි මිනිස්සු තමයි අමාරු හිටියේ. දැන් ඒගොල්ලන්ට අපි ගෙවාගෙන යනවා. දැන් තත්ත්වය ඉතින් එතකොට හොඳ වෙන්න ඕන. හැබැයි ඉතින් අර බාහිර වෙන බලපෑමුත් දැන් මේ දවස්වල තියෙනවා. ඉතින් දැනුත් ඔය රැස්වීමක් තිබුණා අපේ මේ ඊයේ හවස. මේ ඒකෙදී වුණත් මේ දැන් නිෂ්පාදකයන්ට ප්‍රශ්නයක් තියෙනවා. ඉතින් ඒක අපි දකින්නේ පොඩි කාල සීමාවක ඒක විසඳෙයි කියලා. ඉතින් හොඳක් බලාපොරොත්තු වෙමු. හොඳයි අද අපි සභාරතෙන් කතා කරන්නේ ජනතා කේන්ද්‍රීය ආර්ථිකයක් තුළ ජනතාවට වර්තමාන රජය සලසන සේවාවන් අනාගත දැක්ම පිළිබඳව. දැන් එස්.ආර්. ආටිගල ලේකම්තුමනි ඔබතුමන් බදු ක්‍රමවේදය පිළිබඳව කිව්වා. දැන් බදු ක්‍රමවේදය පහුගිය අවුරුදු 4 කාලය තුළ යම්කිසි සංකීර්ණ ක්‍රමවේදයක් කියලා රටේ මිනිසුන්ට හිතුණා. මොකද විවිධ ආකාරයේ බදු විවිධ අනුපාතයන් යටතේ ක්‍රියාත්මක වුණා. බදු ක්‍රමය සාමාන්‍යයෙන් සරල විය යුතුයි කියන දේ තමයි ආර්ථික විද්‍යාව තුළ කියවෙන්නේ. ලේකම්තුමනි දැන් බදු යම් තරමකට අඩු වුණා. වැට් එක 15% ඉඳන් 8ට ගෙනාවා. සමහර බදු වර්ග ඉවත් කරා. සමහර ඒවායේ ප්‍රතිශත අඩු කරා. හැබැයි රටේ ජනතාව තාමත් කියන්නේ සමහරවිට ඒ අඩු කරාට ඒ සහනය අපිට ලැබෙන්නේ නැහැ කියලා රටේ මිනිස්සු කියනවා. ඔව් දැන් ඒක මේමයි. ඒකත් දැන් සමහර ඒවා සමහර භාණ්ඩවලට දැන් අපි උදාහරණයක් ගත්තොත් දැන් මේ මෑතකදී වැඩි වෙච්ච භාණ්ඩ තමයි එළවලු හාල්. එළවලු වලට වැටුත් නැහැ, හාල් වලට වැටුත් නැහැ. එතකොට ඒක ඇවිල්ලා නිෂ්පාදනයේ තිබුණ ප්‍රශ්නයක් මත තමයි ඒක වැඩි වුණේ. ඉතින් ඒවා ප්‍රමාණිකුල ආයි අඩු වෙනවා. නමුත් දැන් සමහර භාණ්ඩ ගත්තොත් දැන් බෙහෙත් ගන්නකො බෙහෙත් වලටත් වැට් නැහැ. අනේ එතකොට ඒ වැට් නැති භාණ්ඩ. ඊළඟට සිමෙන්ති වගේ වැට් අඩු වුණා. එහෙම සමහර භාණ්ඩ වල වැට් අඩු වුණා. නමුත් ඊට වැඩිය මම දකින්නේ ඒකේ දැන් ආපහු මම කියන අර 60%ක් විතර ඉන්න සුළු හා මධ්‍යම පරිමාණ කට්ටියට
ඒගොල්ලන්ට ඉස්සල්ලා තිබුණේ තමන්ගේ පිරිවැටුමෙන් මාසෙකට ලක්ෂ 10ක් වුණ ගමන්ම වැට් එක ගෙවන්න වෙනවා. ඒ කියන්නේ අවුරුද්දකට මිලියන 12යි. දැන් ඒක අවුරුද්දකට මිලියන් 300 දක්වා ගිහිල්ලා තියෙනවා. ඒ කියන්නේ මිලියන් 300ක් වෙනකන් මේ මිනිස්සු වැට් එක ගෙවන්න ඕනේ නැහැ. එතකොට එයා නිෂ්පාදනය කරන භාණ්ඩ. දැන් මේක මම කිව්වේ එක පාටම දැනෙන එකක් නෙමෙයි. මාස 2 3ක් 4ක් විතර යනවා. එතකොට ඒගොල්ලන්ගේ නිෂ්පාදිතයන් මාකට් එකට එනකොට වෙළඳපළට එනකොට දැන් වැට් එක නැහැ. එතකොට එක පැත්තකින් ඒගොල්ලන්ට වාසියක් වෙලා තියෙනවා. දැන් මිල ඒගොල්ලන්ගේ අඩු වෙනවා පාරිභෝගිකයට දෙනකොට. තේනවද? ඉතින් ඒක මේක ප්‍රතිඵල දැනෙන්න යම්කිසි කාලපරාසයක් යනවා. ඒ කියන්නේ නිෂ්පාදනයක් වෙලා ඒ මිනිස්සු ඒ බෙනිෆිට් එක අරගෙන ඒ කියන්නේ ව්‍යාපාරිකයා අරගෙන තමයි ඊළඟට කස්ටමර්ට යන්න ඕනේ. කෙලින්ම අඩු වුණා කියන්න පුළුවන්. ලොන් කිරිපිටි අඩු වුණා. පිටරටින් ගේන කිරිපි වලට වැට් එක තිබුණා ඒක අඩු වුණා. සිමෙන්ති වලට තිබුණ වැට් එක 15 වෙනි 8ට අඩු වෙනකොට මේ වුණා. හැබැයි ආණ්ඩුව අරක්කු වලට සහ සිගරට් වලට වැට් එක 15 වෙනි 8ට අඩු වෙනකොට ඒකෙදි අපි මොකද අපි ආදායමත් කළමනාකරණය කරගන්න ඕන හින්දා එතනදී අපි ඒ කියන්නේ අරක්කු වල ගත්තොත් එහෙම තියෙනවා සුරාබද්ද කියලා එක වැට් වලට අමතරව. අපි සුරාබද්ද ජස් කළා. සුරාබද්ද මේවා කළා ඒ කියන්නේ ඒකේ ප්‍රයිස් එක වෙනස් නොවන විදිහට. ඒ කියන්නේ අරක්කු බෝතලේ මිල අඩු වුණේ නැහැ. සිගරට් එකේ මිල අඩු වුණේ නැහැ. නමුත් බාණ්ඩ වල සමහර ඒවා වගේ අඩු වෙනවා. නමුත් අපි ආණ්ඩුවක් හරි වියදමත් කළමනාකරණය කරගන්න ඕන. ඉතින් ඒක අපි ඒවා විශේෂ වූ භාණ්ඩනේ මම කියපු දෙක. නමුත් ඒ වගේ වෙනස් වීමක් ඇති වුණේ නැහැ. නමුත් සාමාන්‍යයෙන් භාණ්ඩවල වැට් තිබුණේ ඒ වගේ. දැන් හෝටලයකට ගිහිල්ලා කනවන මිනිස්සෙක් ඉස්සර රුපියල් 100ට රුපියල් 15ක් ගෙවපු කෙනා රුපියල් 8යි ගෙවන්නේ. හරි? එහෙම තියෙනවා ඉතින් ඒක හොඳ උදාහරණයක්ද මම දන්නේ නැහැ. නමුත් ඒ හැම භාණ්ඩයකම සහ සේවාවක 115 තිබුණ එක 8ට අඩු වෙන්නම ඕන. ඒක වෙන්න ඕන. ඒක මිනිස්සුන්ට දැනෙනකොට ටිකක් කාලයක් යයි. අර එක පාටම අර දැන් ගොඩක් ඒවා දැන් පාන් ගෙඩිය ගත්තොත් පාන් ගෙඩිය වැට් නැහැ. නේ? එතකොට මං කිව්වේ එළවලු කාල් වල වැට් නැහැ. ඉතින් එතකොට වැට් නැතිකොට වැට් එකේ වෙනසක් වෙන්න විදිහක් නැහැ නේ. ඊටත් අමතරව බදු වල දැන් වැට් එක විතර නෙවෙයි ආවේ. නමුත් දැන් අපි අර අපි ගත්තොත් එහෙම වැඩ කරන කට්ටිය ගත්තොත් එහෙම පේයි ටැක්ස් එක. පේයි ටැක්ස් එකේ සීමාව 2,50,000ක දක්වා බදු ගෙවන්න ඕනේ නැහැ. එතනින් පස්සේ 6%යි. එතකොට දැන් අපි සාමාන්‍යයෙන් ඒ කියන්නේ ලක්ෂ 2.5කට අඩුවෙන් ගන්න කට්ටියට ඒක ඉස්සර තිබුණේ ලක්ෂ 1.25කදී ටැක්ස් එකට යටත් වෙනවා. දැන් 1.25ට එහා ගන්න ඒගොල්ලන්ට එතන 2,50,000ට සතයක්වත් මේවා නැහැ. එතකොට දැන් සාමාන්‍යයෙන් අපි ගත්තොත් එහෙම රජයේ සේවයේ මැද කට්ටිය ඔය ඩෙපියුටි ඩිරෙක්ටර්ලා වගේ ඒ වගේ කට්ටියට දැන් අද තියෙන තත්ත්වයක් එක්ක මම හිතන්නේ මාසෙකට රුපියල් 5,000ක 6,000ක ඉතිරියක් එනවා. ඒ කියන්නේ තමන්ගේ ඒක පඩි වැඩි වීමක්. තමන්ගේ ඩිස්පෝසබල් ඉන්කම් ඒ කියන්නේ තමන්ට වීදම් කරන්න තියෙන හැකියාවේ වර්ධනයක් තියෙනවා. එතකොට ඒකින් වෙන්නේ මොකද්ද? එයා ගිහිල්ලා එයා ඉල්ලුම් කරන භාණ්ඩ හා සේවා යම් කිසි ගානකින් වැඩි වෙනවා. ඒක වැඩි වීම තුළ අර ආර්ථික මේවා වෙනවා. ඒ කියන්නේ තමයි ඔය තල්ලුව කියන්නේ මේක අර පැය 24න් වෙන කතන්දරයක් නෙමෙයි. නමුත් මේ තමන්ගේ ආදායම වැඩි වීමත් එක්ක හෝටලයට ගිහිල්ලා එකපාරක් කන මිනිස්සයා දෙපාරක් කන්න පුළුවන්. හරි? මේ එහෙම තමයි මේ ආර්ථිකයේ මේවා වෙන්නේ. දැන් ලේකම්තුමනි මම පාර්ලිමේන්තුව විසිරවන්න ඉස්සෙල්ලා බව පාර්ලිමේන්තුවේ සමහර සාකච්ඡාවල් යද්දී ආණ්ඩු පක්ෂයෙන් බදු අඩු කරා කියලා කියද්දී විපක්ෂයෙන් නගපු චෝදනාව තමයි බදු අඩු කරා වගේ නෙවෙයි රාජ්‍ය ආදායම කළමනාකරණය කරගන්නේ කොහොමද රාජ්‍ය ආදායමත් අඩු වෙනව නේද කියලා. දැන් දේශපාලඥයෝ විවිධ උත්තර දෙයි. හැබැයි ඔබතුමන් තමයි මුදල් අමාත්‍යාංශයේ ලේකම්වරයා, භාණ්ඩාගාරයේ ලේකම්වරයා. දැන් කොහොමද මේ බදු අඩු කිරීමත් එක්ක රාජ්‍ය ආදායම කළමනාකරණය කරගන්න රාජ්‍ය ආදායම අඩු වෙනවද? පළමුවෙන්ම දැන් ඔය මමත් අහගෙන රූපවාහිනියේ රේඩියෝ එකේ අපේ ඒ කියන්නේ ආණ්ඩු ඇමතිවරු පවා කිව්වා ගණන් බිලියන ගණක් 500ක්ද ඔන්න ලොකු ගණන් කිව්වා.
ඒ බිලියන 500 ගන්න ඉස්සලා ආර්ථිකය වර්ධනය වෙන්න බෑ. අනේ ආර්ථිකය වර්ධනය වුණොත් තමයි සල්ලි එන්නේ. ඒ කියන්නේ ආර්ථික ක්‍රියාකාරකම් ඇති වුණොත් තමයි එන්නේ. එන හිටලා තියෙන ආර්ථිකයක බිලියන 500ක් බදු අඩු වෙන්න ක්‍රියාකාරකම් නැහැ. මොකද ඔය ඔක්කොම බදු ආදායමක් එන්නේ එක්කෝ කම්පනියක් ලාභ ලැබුවොත් කම්පනි ටැක්ස් එක කෝපරේට් ටැක්ස් කියලා කියන එක ගෙවනවා. අන්නේ ඊළඟට වැට් එක උනත් ඒ කියන්නේ ක්‍රියාකාරකම් එක්කනේ මිනිස්සු භාණ්ඩ හා සේවා තමන්ගේ අතට සල්ලි ආවොත් තමයි භාණ්ඩ හා සේවා ඉල්ලුම් කරන්නේ. එතකොට එන හිටලා තියෙන 102ක ආර්ථිකයක 115ක වැද්දාලා අපිට නිකන් ඉලක්කමක් හදලා කියන්න පුළුවන්. ඒ කියන්නේ ඒක අර සරල ගණිතය කියන අපි කියන්නේ අර ලීනියර් කැල්කියුලේෂන් එකක් කරලා ඔය කියන්නේ. නමුත් එහෙම එකක් අපි බලාපොරොත්තු වෙන්නේ නැහැ. ඒක බලාපොරොත්තු වෙන එහෙම එස්ටිමේට් එකක් දාන එකත් හරිනේ. නමුත් අපිත් ආදායම ගැන අපි දැක්කා මුල මාස 3-4 ආදායම අඩු වෙන්න ඕන. එදා අපි මේක කරනකොට. ඉතින් ඒකත් යම් කිසි දුරකට කළමනාකරණය කරගන්න තමයි මම කිව්වේ සමහර භාණ්ඩවල අපි වැට් එක අඩු කළාට මම උදාහරණ සිගරට් සහ අරක්කු කියලා ගත්තේ ඒකයි. ඒ වගේ වෙන බද්දක් වැඩි කළා ඒ මිලම තියාගත්තා. ඒකට රජයේ ආදායම වැට් එකෙන් 15 වෙනුවට 8යි හම්බ වෙන්නේ. නමුත් අතනින් මෙයා එහෙම ක්‍රම අනුගමනය කළා. හැබැයි ඊට අමතරව මම හිතන්නේ රජය මම රාජ්‍ය සේවයේ සායන කාලයක් ඉන්නවා. දැන් අර ඉස්සර ආණ්ඩු මාරු වෙනකොට අමුතුරුපත් වෙනකොට මුලින්ම ගන්න හදනවා වාහන. අනේ දැන් අපිට මේ මාස කීපේ අපි දැක්කේ අලුතෙන් ආණ්ඩුව වාහන ගත්තේ නැහැ. තියෙන ඒවා කළමනාකරණය කරගත්තා. ඒ කියන්නේ පොදුවේ මම කියන්න හදන්නේ රාජ්‍ය වියදම පැහැදිලිවම අඩු කරගන්න උත්සාහයක් ගන්නවා අපි. මොකද අතනින් ආදායම අඩු වෙනකොට අපි ආදායම අඩු වෙනවා කියන්නේ හැබැයි අපි මොකද ඒක අපි ඌමනාවෙන් කරපු දෙයක්. හේතුව මේ ආර්ථිකය නගා සිටවන්න. ඒ ගමනම එක පාටම එතනින් අඩු වෙනවනේ යම්කිසි ආදායම බිලියන් 500ක් නෙමෙයි. ඒ අඩු වෙන ප්‍රමාණය යම්කිසි විදිහකට කළමනා කරගෙන අපි වියදම් කළමනා කරගෙන. ඔය දෙකනේ තියෙන්නේ. ආදායමයි වියදමයිනේ තියෙන්නේ. නැත්නම් අපි ණය ගන්න වෙනවා. තවත් ණය වැඩි වෙනවා. ඉතින් ඒක ගැන ආණ්ඩුව පැහැදිලි මේකක් තියෙනවා. එහෙම ණය වැඩි කරගන්න බෑ. ඉතින් ඒ හින්දා තමයි ආණ්ඩුව තීරණය කළේ අලුතෙන් මේ අවුරුද්දේ අපි අලුත් බිල්ඩින් හදන්න යන්නේ නැහැ. අනවශ්‍ය වියදම්. ඒ කියන්නේ බිලියන මගේ ඇස්ටිමේට්ුව නම් බිලියන 100ක් විතර ඉතුරු වෙනවා. ඒත් එක්කම තව එකක් තමයි දැන් අපි ගත්තොත් එහෙම අමාත්‍යාංශයක් ගන්නකො. අමාත්‍යාංශය බඩු භාණ්ඩ හා සේවා මේ ප්‍රොකියුර් කරනගෙන මිලදී ගන්නවා. එතකොට එයාට අපි හිතමු රුපියල් 100ක බඩුවක් ගන්න නම් වැට් එකේ යා රුපියල් 15ක් ගෙවන්න ඕන. අපි හිතමු අධ්‍යාපන අමාත්‍යාංශයේ පුටුවක් ගන්නවා රුපියල් 100කට රුපියල් 15ක් වැට් එක ගෙවනවා. එතකොට ඒ රුපියල් 115ම භාණ්ඩාගාරයෙන් තමයි වියදමක් හැටියට යන්නේ. අර 15 ආදායමක් කියලා තියෙනවා. දැන් මොකද වෙලා තියෙන්නේ? දැන් රුපියල් 100 බඩුවට මම වියදම හැටියට දෙන්න ඕනේ 108යි. මට ආදායම හැටියටත් එන්නේ 8යි. අනේ එතකොට නිකන් වියදම විතරක් ගත්තා. එතකොට ආදායමත් යම් කිසි අඩුවීමක් තියෙනවා. මෙහෙන් වියදමත් අඩු වෙලා තියෙනවා. මොකද මේ කියන්නේ රජයේ දෙපාර්තමේන්තු අමාත්‍යාංශ ගත්තොත් එහෙම ඒවත් සෑහෙන ඒවා මිලදී ගැනීම කරනවා. සේවා සහ භාණ්ඩ ගන්නවා. ඒකෙදිත් එක පැත්තකින් වියදම අඩු වෙන ගමන්ම මගේ මේ කියන්නේ රජයේ වියදම අඩු වෙන ගමන් අර පැත්තේ ආදායමත් අඩු වෙනවා. එතකොට ඒක බැලන්ස් වෙලා තියෙනවා. එතකොට මේ අයවැය කල්පනා කරගන්න පුළුවන්. මම ඒකයි කිව්වේ අපි මගේ ඇස්ටිමේට්ුව නම් දලජාතික නිෂ්පාදිතයෙන් 0.6ක 7ක ඉතිරියක් අපිට මේ කරගන්න පුළුවන්. මේ අවුරුද්දේ. ඊළඟට බලන්න ඕන නැති ආර්ථිකයේ වර්ධනයත් එක්ක ඊපස්සේ මේක කල්පනා කරගන්න පුළුවන්. මේ අවුරුද්දේ ඉක්මනටම එන බලපෑම අවම කරගෙන තමයි යන්නේ. ඒක වියදම් කල්පනා කරන එක කරගන්න පුළුවන්. ඒ හින්දා අපි හැබැයි ඉතින් මෙහෙමයි දැන් අර පරණ බිල් ටික ගෙවන්නත් එපා. ඒ පරණ බිල් මේ අවුරුද්දේ මේ ආණ්ඩුවේ බිල් නෙමෙයි. ඒවා ගිය ආණ්ඩුවේ බිල්. හැබැයි ඒවා අපි ගෙවන්න ඕනනේ. මොකද රටේ කොන්ත්‍රාත්කාරවලට ගෙවන්න ඕන. ඒ නිසා මේ අවුරුද්දේ අපිට ඒ ප්‍රමාණය අපි ගන්න වෙනවා. ණයක් අරගෙන හරි කොහොම හරි ගෙවන්න ඕනනේ. එතකොට අයවැහිගේ
ඕන්න කාට හරි කියන්න පුළුවන් 2020 අයවැය හිඟේ මේ 7යි කියලා කියමුකෝ අපි. හැබැයි 7න් 2% විතර තියෙන්නේ පරණ ඒවට ගෙවන්න ගත්තේ ඒවා. ඒකයි. මොකද ඒ වියදම රෙකෝඩ් වෙන්නේ දැන් බිලක් අතේ තිබ්බට අපේ ගණන් පොත්වල රජයේ ගිණුම් වල වියදම හැටියට සටහන් වෙන්නේ 2020. මොකද 2020 තමයි අපි ගෙවන්නේ. තේරුණාද? එතකොට ඒකෙන් වෙන්නේ මේ අවුරුද්දේ අර එකපාරටම නිකන් ලොකු උඩට යෑමක් තියෙයි. නමුත් ඇත්තටම මේකෙන් අර කැරි ෆෝවර්ඩ් කියන්නේ ඉදිරියට ගෙනාපු අයවැය හිඟයක් තමයි මේ පෙන්වන්නේ. දැන් ලේකම්තුමනි ඔය කතාවත් එකම ගැලපෙද්දී දැන් ඔතමන් කියන පහුගිය ආණ්ඩුවේ වගේ වන්න අපි සූදානම් මේ කොන්ත්‍රාත් කරවන්න කියලා. හැබැයි පහුගිය 2015 2019 දී ආණ්ඩුව හැමතිස්සෙම කිව්වේ කලින් ආණ්ඩුව කරපු දේවල් වලට ගත්ත ණය අපිට ගෙවන්න තියෙනවා කියලා. දැන් රටේ මිනිස්සු කල්පනා කරනවා ඇති දැන් මේ ණය ටිකට මොකද උනේ කියලා. රාජ්‍ය ණය කළමනාකරණය කර ගැනීම කොයි වගේ තැනකද අද වෙන විට? නේද මෙහෙමයි මොන ආණ්ඩුවෙන් මේක ආණ්ඩුවනේ. රජය කියනකොට ඒ රජය ගත්ත කවුරු ගත්ත ණයක් වුණත් ඒක ගෙවන්න ඕන. දැන් අපි මහවැලියට 982 83 ගත්ත ණය ඒවා අවුරුදු 20ක සමහර ණය ඊට වැඩිය අවුරුදු 40කට දුන්න ණය. ඒ කියන්නේ අපි 2012 විතර වෙනකනුත් ඒවා ගෙවලා තියෙනවා. තේරෙනවද? ඒ කියන්නේ කවුරුත් කෑ ගැහුවේ නෑනේ. අර ජයජයවර්ධන මහත්තයා ගත්ත ණය මෙන්න අපිට ගෙවන්න වෙලා කියලා එහෙම නෙමෙයි. ඒ කියන්නේ ඕනෑම රජයක් ගත්ත ණයක් ඒ කල් වෙලාවට ණය ගෙවිය යුතු වෙලාවට නැත්නම් ඉතින් ඩිෆෝල්ට් කරන්න ගෙවන්න නැතුව ඉන්න ඕන. එහෙම වෙලා නැහැනේ අපි ඉතිහාසෙම අපි ආජන්ටිනාව නෙමෙයිනේ. ඉතින් ඒ ණය ගෙවනවා. ඒ ණය ගෙවනවා. හැබැයි දැන් වෙලා තියෙන්නේ මේ අවුරුදු 2-3 අර අපි ඒකට කියන්නේ ඉංග්‍රීසියෙන් නම් බංචින් කියලා කියන්නේ ණය ගෙවන්න ඕන ප්‍රමාණය යම් කිසි විදිහකට වැඩි වෙලා තියෙනවා. ඒ කියන්නේ ඒක ඉතින් අර අවුරුදු 5කට ගත්ත ණයක් නම් ඉතින් ඒ 5 ඉවරකට ගෙවන්න එපා. අන්නේ ඉතින් එහෙම ගත්ත ඒවා ඇවිල්ලා තියෙනවා. නමුත් ඒක කල්පනාකරණය කරගන්න ඕනේ. ඒකයි. ඒක තමයි මේ දක්ෂතාව කියන්නේ. අමාරු කාර්යය නමුත් ඒක කරන්න ඕනේ. මොකද අපිට අපි ණය අරගෙන ණය ගෙවනවා කියලා කියන අපි හිතමු දේශීයව ගන්නවා කියලා ණය. දැන් පරණ ගත්ත ණයක් ගෙවන්න ඒ කියන්නේ ආදායමට වැඩිය වියදම වැඩිනේ අපේ. එතකොට හිඟයක් නේ තියෙන්නේ. ඒතකොට හිඟේ කරන්න මම ණය ගන්න ඕන. ණය ගන්නකොට ආණ්ඩුව ගිහලා ණය ගන්නකොට පොලි අනුපාත මොකද ඒකත් ඉල්ලුම සැපයුම අනුවනේ වෙන්නේ. ඒතකොට පොලි මේ අනුපාත වැඩි වෙනවා. ඉතින් ඒකත් කළමනාකරණය කරගන්න ඕන. අපිට තාම නම් අපිට පුළුවන් වුණා මේ පොලි අනුපාත අඩු මට්ටමක තියාගන්න. ඒක කරගෙන යනවා. ඒක තමයි ඒකත් මේ ඔක්කොම කතන්දරේ. මොකද පොලි අනුපාත අපි මොනවා කළා හරි මේ ආර්ථිකය ගොඩනගා ගන්න ඔය එක බදු සහනයි ඩෙට් රිලීෆ් මොනවාද ණය මේ පැකේජ් දුන්නත් ඊළඟට පොලි අනුපාත ආර්ථිකයේ වැඩි වුණොත් එහෙම ආපහු ආයෝජන වලට ප්‍රශ්නයක් වෙනවා නේ. ඉතින් ඒ හින්දා ඒකත් යම් කිසි මට්ටමක තියාගන්න ඕන. එතකොට ඒක තමයි ඉතින් ණය කල්පනාකරණය කියන්නේ. මොකද ආණ්ඩුව ගිහිල්ලා ගොඩාක් ආපහු මාකට් එකට වෙළඳපළට ගිහින් ණය ගන්න ගියාම ආපහු වැඩි වෙනවා. ඉතින් ඒවත් කල්පනාකරණය කරගන්න ඕන. අද සුභාරතයෙන් අපි කතා කරන්නේ ජනතා කේන්ද්‍රීය ආර්ථික ක්‍රමවේදයක් කොහොමද රටේ ජනතාව තුළ ඇති කරන්නේ ජනතාගත කරන්නේ කියන කාරණාව පිළිබඳව. අපි කතා කරමින් සිටින්නේ මුදල් අමාත්‍යාංශයේ ලේකම් බණ්ඩාගාරී ලේකම් SR ආටිකල ලේකම්තුමන් සමග. ලේකම්තුමනි අපි කතා කරමින් හිටියේ ආයෝජකයන් පිළිබඳව. ආයෝජකයන් රටට ගෙන්වා ගැනීම පිළිබඳව. දැන් රට පිළිබඳව රටේ දේශපාලන තත්ත්වය පිළිබඳව රටේ ආරක්ෂක තත්ත්වය පිළිබඳව විශ්වාසයක් තිබෙනවා ලෝකෙ මිනිස්සුන්ට. දැන් මේ වගේ තත්ත්වයකදී ආයෝජකයන් ගෙන්වා ගැනීම සඳහා මොකක්ද ලේකම්තුමනි අපිට කරන්න පුළුවන් වැඩ පිළිවෙල? මොකක්ද රජයට තිබෙන සැලසුම? නෑ දැන් එතනදී එකක් තමයි මම කලින් කිව්වා වගේ ආරක්ෂක තත්ත්වය. ඊළඟට දේශපාලන ස්ථාවරත්වය. ඊළඟට තිබුණ එක ප්‍රශ්නයක් තමයි මේ අපේ රාජ්‍ය ආයතන වලින් විවිධ වූ අනුමත කිරීම ලබා ගන්න වෙනවා. දැන් ඒක තමයි තිබ්බ ලොකුම ප්‍රශ්නේ. එක කියන්නේ පොලිටිකල් ස්ටැබිලිටි මේ ආරක්ෂක මේ දේශපාලන මේකට අමතරව මිනිස්සුන් අර ඩුයින් බිස්නස් කියලා අපි කියන්නේ ඒක ඊටාම මේ ඇත්තටම මිනිස්සුන්ට එපා වෙන තත්ත්වයට ඇවිල්ලා තිබුණා. ඒ හින්දා තමයි දැන්
ඇත්තටම BOI එක ජනාධිපතිතුමාට තමයි දැන් තියෙන්නේ. එතකොට එතනදී ඒ ආයෝජකෙක් ආවහම ඒ ආයෝජකයාගේ අවශ්‍යතා ටික අවශ්‍ය අනුමැතින් ලබා ගන්න එක. ඒ මනුස්සයා රස්තිය අඩු කරන්නේ නැතුව. නැත්තම් මොකද සාමාන්‍යයෙන් මොකක් හරි බිල්ඩිමකට වගේ අනුමැතිය ගන්න මම හිතන්නේ දවස් 150ක් විතර යනවා. ඒ කියන්නේ 150 කියන්නේ මාස 5ක්. ඉතින් මේ මනුස්සයාට ආයෝජනයක් එපා වෙනවනේ. ඉතින් ඒ තත්ත්වයන් වෙනස් කරන්න උත්සාහ කරනවා. මොකද ඒක තමයි අර අපි කියන යටිතල පහසුකම් මේ වැඩේට අවශ්‍ය බදු ව්‍යුහ එක පැත්තකින් අනිත් පැත්තෙන් මේ අවශ්‍ය මේ අනුමත කිරීම සඳහා ඒ යටිතල පහසුකමුත් දැන් BOI එකේ අලුත් සභාපතිතුමයි ඒ කට්ටිය ඒකට වැඩපිළිවෙලක් සකස් කරගෙන යනවා. මම තව එකක් දකින්නේ දැන් සාමාන්‍යයෙන් දැන් මේ ඊළඟ ඡන්දෙත් එනවනේ. ඒකට ඒ ඡන්දයත් එක්කම තමයි මේ එතකන් සාමාන්‍ය ආයෝජකයෝ එහෙම තමයි. කියන්නේ මේ කොයි රටටත් ඒක පොදු දෙයක්. දැන් ඉලෙක්ෂන් එකක් මාසකින් තව තියෙනවා නම් ආයෝජකේ මෙහෙට දුවගෙන එන්නේ නැහැ. ඒත් එක්ක මේ ලෝකේ අර දැන් අලුත් තත්ත්වයක් එක්ක මේ වෛරස් තත්ත්වයක් එක්ක කොරෝනා වෛරස් එකත් එක්ක නමුත් හැබැයි සුපවාදීව අපිට පේන දෙයක් තමයි BOI එකත් එක්ක කතා කරනවා. අනේ යම් කිසි ආයෝජන කීපයක් ලොකු මට්ටමේ නොවුනත් සිද්ධ වුණත් ඒත් එක්කම රජයේ ආයෝජනයේ පැත්තෙනුත් අපි දැන් අපි ගිය අවුරුදු 5ේම අපි බලාගෙන හිටියනේ සෙන්ට්‍රල් හයිවේ එකේ මධ්‍යම එක දැන් අපි මාර්තු 22 වෙනකොට ඒකේ පළවෙනි ෆේස් එක ඒ කියන්නේ කඩවතේ ඉඳන් මීරිගම ඒකේ ඒක මේ චයිනා එක්සිම් බැංක් එකේ මේකේ ලෝන් එක ක්‍රියාත්මක කරනවා. එතකොට ඒ වැඩ පටන් ගන්න පුළුවන් ඉක්මනට. එතකොට අඩුම ගානේ අපිට එතකොට දැන් දෙවෙනි අධීරෙත් ඒකෙත් මුදල් ගෙවීම් පරක් කියලා තිබුණා අපි මම මේවා කරලා තිනවා. ඒ අනුව මීරිගම ඉඳන් ඒ කියන්නේ පොතුහැර කොටසත් ඒකත් ඉක්මනට ඉවර කරන්න පුළුවන්. එතකොට ඊට පස්සේ රජයේ බලාපොරොත්තු තමයි පොතුහැර ඉඳන් දඹුල්ලට යන එක. ඒකටත් ගොඩක් දුරට දැන් හරි. මොකද එතනදි තමයි ආර්ථික ක්‍රියාකාරකම් ගොඩක් මොකද අපි දකින්නේ දැන් ඒ පාරක් ගමනාගමනයට අමතරව ඒකෙන් ඉකොනොමික් කියන්නේ ආර්ථික බලයක් ප්‍රයෝජනයක් එන්න ඕනනේ. ඒ කියන්නේ ගමන් පහසුව ගමන් වෙලාව අඩු වෙනවට අමතරව දැන් අපිට ඒ හරියේ අපිට ආයෝජන කරන්න අවශ්‍ය පසුබිම තියෙන. ඒ කියන්නේ ඉඩම් ගත්තත් එතකොට අපිට ඒ වගේ මේ පාරත් පාවිච්චි කළා අපිට ඉන්වෙස්ට්මන්ට් කරන්න පුළුවන්. ඒ කියන්නේ ආයෝජකයෝ ගෙන්නන්න පුළුවන්. හරි ඔයා මේ හරියේ මේ ප්‍රදේශයේ අරගෙන ආයෝජන කලාපයක් කරන්න පුළුවන්. එතකොට හැබැයි දැන් ඒගොල්ලන්ට තිබෙන ඩොකුම එක තමයි ලොජිස්ටික් කියන්නේ ගමනාගමන ප්‍රශ්නේ, වෙලාව පිළිබඳ ප්‍රශ්නේ. දැන් මේ පාර හැදීමත් එක්ක අපිට ඒක බලන්න පුළුවන්. ඒ වගේම අපි අනික් දැන් ඔය අපි හම්බන්තොටත් කතා කළාට ඒක කෙරුණේ නෑ. මොකද දැන් ඒ පැත්තේ කියන්නේ පාරක් හදලා ඒකේ ප්‍රයෝජනෙත් ගන්න ඕන රටට. ඒවට තමයි දැන් ආයෝජකයන්ට අපි මොකද අපි යන්න ඕගලන්ට තියෙන පාරක්. අපි ඒගොල්ලන්ට ඉඩම් දෙනවා. අපේ බදු විවේ හැදලා තියෙනවා. දේශපාලන ස්ථාවරත්වයේ තියෙනවා. අනේ ඒ අඩුව කුඩුම ටික හදාගත්තාම ආයෝජකේ හොඳයි. ලේකම්තුමනි දැන් මේ අපි මේ සුභාරතියෙන් අපේ රට හදන වැඩපිළිවෙල රටේ ආර්ථිකය හදන වැඩපිළිවෙල පිළිබඳව කතා කරද්දී ලේකම්තුමනි අපි ඈත ගම්දනම් වල ඉන්න මිනිස්සුන්ට ප්‍රශ්න තියෙනවා. ඒ මිනිස්සුගේ පාර්ශ්වය මා නියෝජනය කළොත් ඈතට ගියොත් මයංගනේ අනුරාධපුරේ පොළොන්නරුව කතරගම මේ පැතිවල මිනිස්සු අපි සමහරවිට මේ කතා කරන ලොකු දේවල් වලට වඩා හරි සරල තැනකට එන්න පුළුවන්. මේ මිනිස්සු කල්පනා කරයි අපි එළවලු ටික තාම ගාණ වැඩි. හාල් ටික ගන්න ගියාම හාල් කිලෝක මිල වැඩි. රතු ලුණු ලොකු ලුණු ගන්න ගියාම ගාණ වැඩි. මේ මිනිස්සු සමහරවිට ඒ වගේ තැන්වල හිර වෙලා ඉන්නවා වෙන්න පුළුවන්. හැබැයි මේක ඔබතුමා කලිනුත් කිව්වා මේක මේ తాවකාලික ප්‍රශ්නයක් කියලා. හැබැයි ඒ මිනිස්සු කල්පනා කරයි රාජ්‍යය මුදල් අමාත්‍යාංශය මේ සඳහා මැදිහත් වෙලා යම් කිසි දෙයක් කරන්න බැරි වේද කියලා. ඒකට අපි දෙන උත්තරේ මොකක්ද? ඒක රජයේ ප්‍රතිපත්තිය දැන් රජයේ ප්‍රතිපත්තිය කියන්නේ ජනාධිපතිතුමාගේ මැතිවරණ ප්‍රකාශය තමයි රජයේ ප්‍රතිපත්තිය. අනේ ඒක තමයි ඒක කැබිනට් එකත් ආණ්ඩුව හැටියට පිළි අරගෙන තිනවා. ඒක තමයි අපි ඉදිරි අවුරුදු 5 රජයේ ප්‍රතිපත්තිය. දැන් මේ ප්‍රතිපත්තියේ කොහොමද
ග්‍රාමීය ක්ෂේත්‍රයේ වැඩි දියුණුවට මොනවද කළ යුත්තේ කියලා පැහැදිලිවම තියෙනවා. එතකොට ඒකේ ආරම්භක පියවරක් හැටියට තමයි අපි සපිරිගමක් කියලා හැම ග්‍රාම සේවක කොට්ටාශයටම මිලියන 2ක් ඒ කියන්නේ පොඩි වැඩ. ඒ මිනිසුන්ට ලොකු වැඩක් නෙමෙයි අර ඔබතුමා කිව්ව විදිහට පාරක් වෙන්න පුළුවන්. එහෙම නැත්නම් කාණු පද්ධතියක් වෙන්න පුළුවන්. එහෙම නැත්නම් පොඩි වෙළඳපළක් මාකට් එකක්. ඒ කියන්නේ තමන්ගේ නිෂ්පාදන මේවා කරගන්න. ඒගොල්ලන්ට මම හිතන්නේ ගොඩාක්ම තියෙන ප්‍රශ්නේ තමයි මේ ප්‍රවාහන පහසුකම් වල ඒ කියන්නේ පාරවල් නැතිකම. දැන් ඒ අනුව ඒවට අමතරව දැන් සපිරිගමේ 95% විතරම තියෙන්නේ ඒ හැම ප්‍රාදේශීය ලේකම් ප්‍රාදේශීය නෙමෙයි ග්‍රාම සේවක කොට්ටාස වලින් ඇවිල්ලා තියෙන ගොඩක් පාරවල් අද 95%ම පාරවල්. ඉතින් ඒ කියන්නේ ගම්බද පාරවල්. ඊට අමතරව ආයි මේ ජනාධිපතිතුමාගේ ප්‍රතිවන ප්‍රකාශනයෙන් එනවා අපි කිලෝමීටර ලක්ෂයක්. ඒ කියන්නේ මම කතා කරන හයිවේ වලට අමතරව ඒක ග්‍රාමීය ප්‍රදේශ කවර වෙන විදිහට ආවරණය වෙන විදිහට කියන්නේ ඒ පාරේ අඩුම තරමින් මිනිස්සු පවුල් 50ක් ඉන්න ඕන. දැන් එහෙමනේ වෙන්න ඕන නැත්නම් සමහර වෙලාවට අපි දැකලා තිනවා සාහන ගානක් වීදම් කළා එක ගෙයයි තියෙන්නේ. දේශපාලන හිතවතෙක් වෙන්න පුළුවන්. හැබැයි ඉතින් පාර හදලා දෙනවා එතුමට. කමක් නැහැ. නමුත් ඊට වැඩිය මේ අපි දාන පොදු ජනතාවගේ සල්ලි වලින් වැඩි ඵලයක් ගන්න ඕනද? දැන් එහෙම වැඩපිළිවෙලක් හදලා තිනවා. එතකොට ඒ වගේම කොටස් තමයි අර මං කිව්ව විදිහට ඒගොල්ලන්ගේ මේවා විකුණන්න සතිපොළ වගේ ඒවා. ඔක අපි 2010 15 අතලත් ඔක පටන් ගත්තා. ඒ වගේ වැඩපිළිවෙලක්. ඊට අමතරව මම හිතන්නේ මේ රජයේ මම දකින්න ලොකුම දේ තමයි අපි ආහාරයෙන් ස්වයංපෝෂිත වෙන්න ඕන කියන මේක. මොකද අපිට දැන් මේ වගේ වෙලාවක මොකක් හරි පිටරට වලින් දැන් භාණ්ඩ එන්නේ නැති වෙනකොට අඩු ගන්න ආහාර සුරක්ෂිතතාවය තියෙනවා. ජනාධිපතිතුමා පැහැදිලිවම කියන්නේ ඒ ෆුඩ් සිකියුරිටි කියන එක තමයි අපේ පළමු කාර්යය. ඉතින් ඒ අනුව තමයි අපි දැන් උදාහරණයකට අපි දැන් මේ ළඟදී අපි කිව්වා අපි රුපියල් 80ට බීලුණු ගන්නවා කියලා. එහෙම කියන්නේ හේතුව දැන් ඊළඟට දඹුල්ල ඔය කිබිස්ස සීගිරි ඔය ප්‍රාදේශීය ලේකම් කොටස 5ක 6ක පටන් ගන්නවා රටලුණු වවන්න. අපි අද වෙනකොට මිලියන 70ක 80ක US ඩොලර්ස් මිලියන 70ක 80ක බීලුණු ආනයනය කරනවා. පිටරටින් ගේනවා. හැබැයි අපිට පුළුවන් නම් මම හැමදාම කියන එක තමයි ප්‍රාදේශීය ලේකම් කොට්ටාස 5යි තියෙන්නේ. නාවුල, ගලේවල, සීගිරිය, කිබිස්ස හරියයි, දඹුල්ල 5ක්. ඔය පහේ අපිට ඔය අවශ්‍යතා අපි ඔය 7ක් වань. ඕකෙන් භාගයක් මේ හදාගත්තා. බිලියන 35ක් 40ක්. ඒ කියන්නේ රුපියල් වලින් බිලියන 7ක් ප්‍රාදේශීය ලේකම් කොට්ටාස 5ක මිනිස්සු අතර යනවා. අනික අපිට දැන් අර ගිය පාර වුණේ මොකද ලුණු රුපියල් 300ට ගියේ ඉන්දියාව එකපාරටම ලුණු නැවැත්තුවා ගේන. පිටරට එවන එක නැවැත්තුවා. මොකද අපි ඉන්දියාවේ ලුණු තමයි බලාගෙන ඉන්නේ. ඊළඟට පාකිස්තානේ නැවැත්තුවා. පාකිස්තානේ නැවැත්තුව ගමන් 150ට දඹුල්ලේ තිබෙන්නේ 300යි එදා. ඊට පහුවෙන්දා. තේරෙනවද? ඉතින් ඒ කියන්නේ අපි පිටරට ඔය අඩුම ගානේ ආහාර සම්බන්ධව අපිට සුරක්ෂිතභාවයක් ඇති කරගත්තොත් එකක් අපේ ගොවියා නැගී සිටිනවා. අනික මේ අර ඩිපෙන්ඩන්ස් කියන්නේ බලපෑමක් ඇති වෙන වෙලාවට මේ එක නවත්ත ගන්න පුළුවන්. ඉතින් ඒ වගේ ප්‍රතිපත්ති වලට තමයි යන්නේ. එතකොට නිකම්ම දැන් අද වෙනකොට බඩීරුඟු අපි මං හිතන්නේ මෙට්‍රික් ටොන් 2.5ක් විතර හම්බ වෙලා තියෙනවා. අද ගොවියට රුපියල් 48ට 50 හම්බ වෙලා තියෙනවා. ඒ කියන්නේ මම නිකන් ගණන් හැදුවා. දැන් වී ගන්නකො. දැන් වී වල හැමදාම ඉස්සර උනේ දැන් මේ මාස් කන්නේ ඊටාම හොඳට ඇවිල්ලා තියෙනවා. නමුත් කොහෙවත් උද්ඝෝෂණයක් නැහැ නේද? ගොවියා වහබිව්වා කියලා නැහැ. දැන් එහෙම වුණානේ අපි දන්නවනේ. එක විරුද්ධ පක්ෂේ මන්ත්‍රීවරු වී කරලා අරන් එනවා ටීවී එකට. මේ පාර එකක් නැහැ. හරි. ඉතින් කොහොමාරි වී අරගෙන. හරි. වී අරගත්තා ආණ්ඩුව යම්කිසි මැදිහත් වීමක් කළා. එතකොට හැබැයි ගොවියාට අපිට දන්න විදිහට සෑහෙන හොඳ මිලක් හම්බ වෙලා තියෙනවා. රුපියල් ඒ කියන්නේ ඉස්සර රුපියල් 20ට 22ට ගිය එක අද
40ට එහා කොහොමත් හම්බ වෙලා තියෙනවා. තෙතවි වලට උනා. මම දන්න විදිහට. එහාට මෙහාට ඇති පොඩි තැන් වල අඩුපාඩු ඇති. නමුත් පොදුවේ ගත්තාම මට පේන දෙයක් තමයි දැන් මාස් කන්න ඉවර වෙන්නත් තව සුමාන 2කින් 3කින් ඉවරයි. හැබැයි මේ තාක්කල් අපිට එහෙම විරෝධතා නම් කියන්නේ ගොවියෝ ඇවිල්ලා ඉස්සර එනවනේ අර ට්‍රැක්ටර් වල ඇවිල්ලා වී ගහගෙන ඉන්නවා නේ. එහෙම තත්ත්වයක් ඇති වුණා. ඒ කියන්නේ මේ වැඩපිළිවෙල හොඳයි. නේ. එතකොට බඩේන ගොවියොත් මුකුත් ප්‍රශ්නයක් නැහැ නේ තාම. දැන් බඩේනුත් කැපිලා ඉවර වෙනවා. තව මං හිතන්නේ තියෙන්නේ මේ අනුරාධපුර පැත්ත විතර තව සුමානේ 2ක් 3ක් එතනක් තියෙන්නේ. එහෙම ගත්තාම මේ ටික තුල මේ ගැමි ආර්ථිකයට දල වශයෙන් රුපියල් බිලියන 100කට වැඩිය සල්ලි ගිහිල්ලා තියෙනවා. දැන් එතකොට අවුරුදු ගන්න සාමාන්‍ය විදිහට තියෙනවා දැන්. ඒ කියන්නේ දැන් ඒ කියන්නේ වී වලින් සහ මම නිකන් උදාහරණ දෙකක් ගත්තේ නිකන් මම කියන්නේ මේ රටේම මේ අපි ආපු නිෂ්පාදනයයි ලැබිච්ච මිලයි එක්ක අද ගමට සල්ලි සෑහෙන ගාණක් ගිහිල්ලා තියෙනවා. ඉතින් මේ මිනිසුන්ගේ ණය තුරුස් වෙලා ඒක ප්‍රශ්න ඇති මම කියන්නේ. හැබැයි ඒක බේර ගන්න හරි සල්ලි ගිහිල්ලා තියෙනවා. එතකොට ඒ කියන්නේ මම දකින්නේ අර කුෂිකර්මාන්තය ගැන විශ්වාසයක් මිනිස්සුන්ට ඇති කරන්න ඕන රජේ. ඒ අපේ ඒ කියන්නේ රජයේ ප්‍රතිපත්ති නෑ රජේ අපිත් එක්ක ඉන්නවා. රජ අන්න ඒ වගේ හැඟීමක් ආවොත් අපේ මිනිස්සු වවනවා. ඒ වැව්වොත් තමයි මේ මොකද කුෂිකාර්ථිකයක් මේකේ තියෙන්නේ. තාම 60%ක් විතරම ගම සහ කුෂිකර්මාන්තය. ඒකට ඒ වැඩපිළිවෙලකට තමයි මම හිතන්නේ මේ ප්‍රතිපත්තිය රජයේ ප්‍රතිපත්තිය විශාල කොටසක් වෙන් වෙනවා ඒකට. ඉතින් ඒකෙන් ওই ගැමී ආර්ථිකයටත් එතකොට අපි අර ඒ කුෂිකර්මාන්තය දිනු කරන ගමන්ම අර අවශ්‍ය යටිතල පහසුකම් පොඩි ඒවා ලොකු ඒවා නෙමෙයි. ඒ ටික අපිට කරගන්න පුළුවන් නම් ගමේ ආර්ථිකය නිකම්ම නැගිටිනවා. ලේකම්තුමනි උතනින් වෙනස්ම තැනකට එන්නේ. දැන් කොටස් වෙළඳපොළ පිළිබඳව මේ දවස්වල කොටස් වෙළඳපොළ කඩා වැටලා කියලා කෙලිම රටේ මිනිස්සු කියන්නේ. දැන් මේක සමහරවිට ඉතිහාසයේ වාර්තාගත අවස්ථාවන් වන්ටත් පුළුවන්. හැබැයි ලෝකයේ තත්ත්වය බැලුවත් ලෝකෙත් ඊට වඩා ලොකු වෙනසක් නැහැ. හැබැයි රටේ මිනිස්සු මේ කොටස් වෙළඳපොළ කඩා වැටීම කියන එක වෙනස් විදිහකට අර්ථකථනය කරගන්න උත්සාහ කරනවා. ඔබතුමා නමතෙන්ශී ලේකම් විදිහට කොහොමද මේක කියන්නේ? ඒක ඔබතුමාට උත්තරේ දුන්නා. ඒ කියන්නේ ලෝකයේ හැමතැනම ස්ටොක් මාකට් කියන කොටස් වෙළඳපොළ කඩා වැටිලා තියෙනවා. ඉතින් මං හිතන්නේ ඒක නගා සිටවන්න පුළුවන් අපේ ආයතන වලටම තමයි. ඒ කියන්නේ අපේ දැන් ඇත්තටම වෙලා තියෙන කොටස් වෙළඳපොළ කඩා වැටෙනවා කියලා කියන්නේ කොටස් මිල අඩු වෙලා තියෙන එක. එතකොට ඕක නැගිටින්නේ කොහොමද? ඒ අඩු මිලට වැඩි දෙනෙක් ගන්න ඕන. වැඩි දෙනෙක් ගත්තොත් ආපහු ඉතින් වැඩි වෙනවා. ඕකනේ අර ඉල්ලුම සැපයුමනේ තියෙන්නේ. දැන් ඔක්කොම తాවකාලික මේවා හැම කොටස් වෙළඳපොළ වැටෙනවා, නැගිටිනවා, එහෙම වෙනවා. ඉතින් දැන් මෙතනදිත් මම හිතන්නේ අපිටත් පුළුවන් දැන් මේ කියන්නේ හොඳ කොටස් කියලා තියෙනවනේ. කියන්නේ අපි දන්නවනේ හොඳ කම්පනීස් අමාරු කියන්නේ ඉඳලා හිටලා අමාරු වැටෙනවා. නමුත් සාමාන්‍ය පොදුවේ ගත්තොත් හොඳයි. ඒකට ඒවා හොඳ කොටස් කියලා. එතකොට අපිට තියෙන ওই දිගුකාලීන ආයෝජන කරන්න පුළුවන් ඒවා තියෙනවනේ. ඉතින් ඒගොල්ලන්ට පුළුවන් මේ වගේ දාන්න. ඒ කියන්නේ යම්කිසි ප්‍රාග්ධනයක් යොදවුවොත් මේ වෙලාවේ කාටත් වාසි. ඒ කියන්නේ දැන් අඩු මිලකනේ තියෙන්නේ. ඉතින් එහෙම තත්වයක් මං හිතන්නේ ඒකත් එහෙම හැදෙයි. ඉතින් කොටස් වෙළඳපොළ ගැන නම් ඊටම ලොකුවට කලබල වෙන්න දෙයක්වත් නැහැ. මොකද මේ ඒක පොදු සිද්ධාන්තයක් වෙලා තියෙනවා. ඉතින් ඒ ඕවා හැමතැනම ওই බිස්නස් සයිකල්ස් කියලා තියෙනවනේ. ඉතින් එහෙම එනවා වැටෙනවා පල්ලෙහාට යනවා ආයෙ උඩට එනවා. ඉතින් එහෙම තත්ත්වවල වලට මුහුණ දෙන්න ඕන. ඉතින් හැමතැනම අවිනිශ්චිතභාවයක් තියෙනවනේ හැම එකේමනේ. නමුත් ඊට වැඩිය මම නම් දකින්නේ මේ අපේ ආර්ථික කටයුතු මේ ඔය දේශීය ගැමි ආර්ථිකය ශක්තිමත් කරොත් ධනාධිපතිතුමාගේ ටැක්මත් එක්ක මේ අවුරුදු පහේ අපිට එතනට තල්ලු කරගත්තොත් අපි හරි. මම ආයි වෙන තැනකට ගෙනියනවා ලේකම්තුමා. ගැමි ආර්ථිකයේ ශක්තිමත් කළොත් දැන් ඔක තමයි ඔබතුමාලා එක තැනක කිව්වේ සුළු හා මධ්‍ය පරිමාණ ව්‍යාපාරිකයා ව්‍යවසායකයා කියලා. ඔබතුමාලා කිව්වා ගොවියා. හැබැයි දැන් ඔතන ඔබතුමාලා කිව්වා ණය කපා හැරීම මේ අයට යම් සහන කාලයක් ලබා දීම කියලා. දැන් අලුතින් මේ ව්‍යාපාර ශාස්ත්‍රයට එන්න ඉන්න අයට සහ රැඳිලා ඉන්න අයට මොනවද
මේ අලුත් රජයේ ගෝඨාභය රාජපක්ෂ මැතිතුමාගේ රජයෙන් මොනවද කරන්න තිබෙන සැලසුම ඒ අයව නැගිටවල ගන්න? නෑ ඒක තමයි දැන් එකක් තමයි එක පැත්තක් තමයි දැන් ගොවියත් ව්‍යවසායකෙක්නේ. අනේ දැන් හැමතිස්සෙම ජනාධිපතිතුමා කියන්නේ මේ ප්‍රොඩක්ටිවිටි එක කියන්නේ ඵලදායීතාවයේ නිෂ්පාදනය මේක වැඩි කරගන්න. දැන් අපේ හෙක්ටයාරයක මං හිතන්නේ අල ගන්නේ ටෝන 8යි. ඊශ්‍රායලයේ 16යි. අපිට 12ට යන්න පුළුවන් නම් හරිනේ. ඒකත් අපි ඉහළ තැනකට එනවනේ නේ. ඉතින් ඒවට අවශ්‍ය එකක් තමයි ඔය තාක්ෂණය ගැන දිනු. එතුමා හැමතිස්සෙම කියන්නේ ඒ වගේ ප්‍රොසෙසර්ස් දිනු කරන්න. ඒකට ඔය ඩ්‍රිප් ඉරිගේෂන් කියන ඒවා. අපි ඔය ණය ගැන ණය දෙන ඔය ආයතන තියෙනවානේ වර්ල්ඩ් බැංක් වගේ ඒවටත් අපි කියන්නේ අපේ ඇග්‍රිකල්චර් සෙක්ටර් එක. ඒ කියන්නේ කෘෂිකර්මයට නවීන තාක්ෂණය හඳුනා දෙන ඒවල නිකම්ම ණය අරගෙන මේ වෙලා තිබ්බේ ගොඩක් වෙලාවට ඔය එන්නේ අර කැපැසිටි බිල්ඩින් කියලා. අපේ කීප දෙනෙක් පිටරටත් යනවා. ඒකල්ලගේ කන්සල්ටන්ට්ලත් එනවා. නමුත් කියන්නේ ඒක ඇග්‍රිකල්චර් මොකක් හරි කියලා තමයි කෘෂි කර්මාන්තය සම්බන්ධ. නමුත් ඒක ගොවියට දැනෙලා නැහැ. ගොවියට දැනෙන්න නම් ගොවියාගේ ඵලදායීතාවය වැඩි වෙන්න ඕන. වතුර දාන විදිහේ ඉම්ප්‍රූව්මන්ට් එකක් මේ වැඩි දියුණුවක් එන්න ඕන. ඒ පැත්තට තමයි මේවා තල්ලු කරන. ණය වුණත් අපිට නිකන් එන විදිහට ණය අරගන්න ඕනෙත් නැහැ. ඉතින් එහෙම ඒ කෘෂිකර්මය ගැන ව්‍යවසායකයාගේ උනත් මං කිව්වේ ව්‍යවසායකයාටත් සහන විදිහට දැන් අඩු ගානේ අපිට පොලි අනුපාතය යම්කිසි ස්ථාවර මට්ටමක තියාගන්න පුළුවන් නම් ඒ කියන්නේ ඒක ඉන්වෙස්ට්මන්ට් එකට දායකත්වයක් දෙනවනේ 120 පොලියට ගන්නවද 10ට අඩු පොලියකට හරි 11 අඩුම ගානේ 11කට 12කට වගේ ගන්න පුළුවන් නම් එතකොට නැත්තම් අර 120ට අරගෙන කවදද ලාභයක් ගන්න නේ. ඉතින් මොකද ගොඩක් වෙලාවට හැම ව්‍යාපාරිකයන් 10%ක 15ක මාජින් එකක් තියෙනවා. එතකොට අවුරුදු 5කින්ද 8කින්ද ගන්න. පොලියත් සෑහෙන එකට මේකට ක්‍රිටිකල් මේ විතාම වැදගත් සාධකයක් වෙනවා. ඉතින් ඒක යම්කිසි ගානකට තියාගන්න එක. ඊළඟට අපි බලන්න ඕන ඊළඟට තවත් මොනවා හරි ණය යෝජනා ක්‍රම වගේ ඒවා අවශ්‍යද කියලා සාහනදායි විදිහට ආණ්ඩුවට ඒකට මැදිහත් වෙන්න පුළුවන්. ඉතින් අයවැයක් ඉදිරියේ තියෙනවා අපි ඒකට සලකලා බලන්න ඕනේ ඒවා. මේ ඒ අවශ්‍යතාවය අනුව කොහොම හරි පොදුවේ ගත්තාම මේ මන්ම දකින්න මේ ආණ්ඩුව දේශීය ගොවියා සුළු ව්‍යාපාරිකයා සුළු හා මධ්‍යම පරිමාණ ව්‍යවසායකයා දිහා තමයි වැඩි මේකක් තියෙන්නේ. තේරෙනවද? එතකොට ඒ නිසා තමයි මේ පුළුවන් තරම් දැන් ගම්බිරිස් ගන්නකො. ගම්බිරිස් වලට උනේ මොකද්ද? දිස්ත්‍රික්ක 10-15කද කොහෙද ගම්බිරිස් තියෙනවා. ගම්බිරිස් ගොවියට මිලක් නැති වුණේ. මොකද ඉන්දුනීසියාවෙන්ද කොහේ හරි ගෙනහල්ලා මෙහි හරහා යනවා මෙහි ගම්බිරිස් කියලා. එතකොට අපේ ගම්බිරිස් වලට මිලක් නැති වුණා. නමුත් ආණ්ඩුව තීරණය කළා නෑ. ගම්බිරිස් ගේන්නේ නෑ කියලා. ඉතින් එහෙම දැඩි තීරණයක් කියන්නේ බෝල්ඩ් කියන්නේ මේ බය නැති තීරණයක් අරගත්තා. අද ඉතින් ඒ දිස්ත්‍රික්ක 15 ගොවියෝ මම හිතන්නේ රුපියල් ඒක ඩබල් වෙලා මම දැක්ක පත්‍රවල තියනවා ඩබල් ට්‍රිබල් වෙලා ප්‍රයිස් එක. ඉතින් ඒක තමයි කතන්දර. ඒක තමයි ගැමි ආර්ථිකයට මේ වෙන බලපෑම නේ. ඉතින් එහෙම තමයි මේක මේ නගා සිටවන්නම ඕනේ කියන එක තමයි මේ ආණ්ඩුවේ ප්‍රතිපත්තිය. ඒ කියන්නේ අපි පිටරට දිහා බලා ඉන්නවද? ඒ කියන්නේ අපි ටැක්ස් ඔක්කොම අයින් කරලා බෝඩර් ඔය කස්ටම් මේ වගේ මේවා කරලා පිටරටින් එන්න ඕන. ඒක නෙමෙයි. මෙහි පුළුවන් තරම් අපේ ව්‍යවසායක අපේ ගොවියා ඒ අවශ්‍ය පහසුකම් ඒ කියන්නේ යටිතල පහසුකම් දෙන ගමන් තව අපිට බලන්න පුළුවන් සහන ණය ක්‍රමද කොහොම හරි හැබැයි ණය අරගත්තත් ඒක වෙන්න ඕනේ අර ඵලදායීතාවයේ දියුණු වෙන විදිහකට අලුත් ටෙක්නොලොජි එකක් එහෙම තමයි යන්න ඕනේ. නැත්තම් මෙට්‍රික් ටන් 8ක් ගන්න එක 12ට වැඩි කරන එකට ගියොත් තමයි ඒක වැදගම්මක් තියෙන රටට නේ. එහෙම තමයි බලන්න ඕනේ. ලේකම්තුමනි අවසන් ප්‍රශ්නේ වැඩි මහන්සි කරන්නේ නැහැ. දැන් මේ ලෝක ආර්ථිකයේ යම්කිසි ගැටලුවකට මුහුණ දෙමින් සිටිනවා කොරෝනා වෛරසයත් එක්ක. අපේ රටත් එක්ක ඍජුව සහ වක්‍රව ගැට ගැහෙනවා මේ සියල්ල. චීනය ගත්තොත් ඉතාලිය ගත්තොත් මේ වගේ රටවල්. මේ සියල්ල අපේ රටේ ආර්ථිකයටත් යම් තරමක බලපෑමක් කරන්න පුළුවන්.
එහෙම ලෝකයේ ආර්ථික කඩාවැටීම සිද්ධ වෙද්දී අපේ රටේ ආර්ථිකය ස්ථායීතාවයක පවත්වාගෙන යන්න මොකක් හරි සැලසුමක් නෑ දැන් අද මේ ඒක ඊයේ තිබුණා මේ අගමැතිතුමා ළඟට රැස්වීමක් දැන් ප්‍රශ්නයක් ඇවිල්ලා තියෙනවා අපේ සමහර නිෂ්පාදකයන්ට දැන් චීනෙන් තමයි අමුද්‍රව්‍ය ගේන්නේ තේරෙනවද ඒ විශේෂයෙන්ම අපි ගත්තොත් එහෙම අපරල් කැඩෙඩිපිලි මේක අපේ ඉතින් ඒගොල්ලන්ට දැනට තියෙනවා බඩු නමුත් තව මාස ගණනාවක් මේක ගියොත් ප්‍රශ්නයක් එනවා ඉතින් හැබැයි ඒගොල්ලන්ගේ සාමාන්‍ය විශ්වාසය තියෙන්නේ මම හිතන්නේ චීනයේ අද වෙනකොට මේක යම් කිසි දුරකට මැඩපවත්ලා තියෙන නම්බර්ස් ඒ කියන්නේ ආසාදනය වෙන කොටස් අඩු වෙලා තියෙනවා ඉතින් මේවා ඉතින් මේ හදිසි තත්ත්වයක් අපි අඩුම ගානේ කොරෝනා වෛරසෙ නැතිව අඩු ගානේ ඒක කන්ට්‍රෝල් කරගත්තොත් අපිට සහ ආරක්ෂිත සුරක්ෂිතතාවය තියෙනවා නම් මම හිතන්නේ අපිට මේක අපි දකින්නේ නම් මාස 3-4ක කතන්දර මේක දිගටම තියෙන විදිහක් නැහැ. ඉතින් ඒතෙන්දී යම්කිසි සහන අවශ්‍යතාවයේ අනුව බලන්න ඕන. තාම අර අපිට කියන්න අමාරු. දැන් ඖෂධ පැත්තේ කට්ටිය කිව්වේ නෑ අපිට මාස 2-3කට තියෙනවා මේවා. සමහර ඒවා ඉන්දියාවෙන් නවත්තලා තියෙනවා. නමුත් අපිට ඒක කල්පනා කරගන්න පුළුවන්. ඒ කියන්නේ මාස 3-4ක තියෙනවා සහ ඒකෙදිත් අපි ආයි කරන්න ඕනේ වැඩේ තමයි මම හැමතිස්සෙම කියන්නේ. අයි අපිට හදන්න බැරි ඖෂධ. නේ? අපි උනේ මොකද අපි ආපහු මම බිලියන කියන්නේ මුදල් අමාත්‍යාංශේ බිලියන 55ක් වියදම් කරනවා බෙහෙත් වලට විතරක්. ඉතින් අපිට ඒකෙන් කොටසක් මේ ටිකක් හදනවා. තව හදන්න පුළුවන්. එතකොට මේ ඩිපෙන්ඩන්සිය මේ පිටරට ඩිපෙන්ඩන්සිය ආදිසි තත්ත්වයට මුහුණ දෙන්න තියෙන එක තමයි කරන්න ඕනේ. නේ? අපිට අඩුම ගානේ අර තියෙන්නේ අර මේ ගෙදර බතුයි මේ විහාල් ටිකකුයි පොල් ගෙඩියවි තියෙන අපිට මැනේජ් කරගන්න පුළුවන් වගේ සංකල්පයක් මම මේ කියන්නේ. ඒ කියන්නේ එහෙම තැනකටම තමයි යන්න ඕනේ. නැත්තම් මේවා එන්න කොරෝනා එන්න පුළුවන් ඊළඟට තව මොකක් හරි එන්න පුළුවන් අපි දන්නේ මොන නමකින්ද එන්නේ කියලා. ඉතින් ඒ වෙනකොට අපි අඩුම ගානේ අපිට මේ හුස්ම වැටෙන විදිහට ඉන්න ඕනේ. එහෙම තමයි ඉතින් යම්කිසි කාලයක් ඉන්න වෙයි ඊට පස්සේ පිකප් වෙයි. හැබැයි ওই කියන තරම් කඩාවැටීමක් නම් වෙන්නේ නැහැ මම දකින්නේ. එහෙම පේන්නේ නැහැ ලකුණු. දැන් සංචාරක ශේෂ්ත්‍රය යම් කිසි පසුබෑමක් තියෙන්න පුළුවන්. ඉතින් ඒවා අනුව මේ ටූරිස්ට්ලා එම අඩුවීම තුළ ඕවා తాවකාලික ඒවා මාස 3-4කින් මම නම් දකින්නේ ආයි කෙලින් වෙයි කියලා. හොඳයි බොහොම ස්තුතියි. අද අපි සුභාර්තියෙන් කතා කළේ ගෝඨාභය රාජපක්ෂ මැතිතුමන්ගේ සෞභාග්‍යී දැක්ම ප්‍රතිපත්ති ප්‍රකාශනය තුළ දක්වන ජනතා කේන්ද්‍රීය ආර්ථිකයේ මේ රටේ මහා පොළවේ පැල කරන විදිහ පිළිබඳව අපි මේ පිළිබඳව කතා කරේ භාණ්ඩාකාරී ලේකම් මුදල් අමාත්‍යාංශයේ ලේකම් එස්.ආර්. රාටිකල මැතිතුමන් සමග ලේකම්තුමන් සමග බොහොම ස්තුතියි ලේකම්තුමනි ජාතික ගුවන්විදුලි සුභාරතියට සම්බන්ධ වෙලා රටේ ජනතාව වෙනුවෙන් අදහස් ප්‍රකාශ කළාට අද සුභාරතිය අද අපි ගෙනාවේ මුදල් අමාත්‍යාංශයේ සිට අද මුදල් අමාත්‍යාංශයේ සිට සුභාරතිය ගෙනේති අපිත් එක්ක විශාල කණ්ඩායමක් හිටිය අපේ නිෂ්පාදක කණ්ඩායම රජයේ ප්‍රවෘත්ති දෙපාර්තමේන්තුව වෙනුවෙන් දුමින්ද විධානගමාච්චි එතකම කෝලිත නයනප්‍රිය එම්.ජී. රත්නායක හිරෝෂන් බඹරැන්ද ලක්ෂිත වේක්‍රමරත්න එතකම ජාතික ගුවන්විදුලිය වෙනුවෙන් අද සජීව පටගත කිරීම රවින්ද්‍ර හේවගේ ශාම් රාජපක්ෂ සමගින් අජන්ත ප්‍රියදර්ශන අද සුභාරතිය සම්බන්ධීකරණය කළ මුදල් අමාත්‍යාංශයේ මාධ්‍ය ලේකම් ධම්මිකා තම්මිටාරච්චි සමගින් ශ්‍රී ලංකා ගුවන්විදුලි සංස්ථාවේ මුදල් අධ්‍යක්ෂ ලලිත් හෙට්ටිගේ මහත්මයා එතකම ශ්‍රී ලංකා ගුවන්විදුලි සංස්ථාවේ සභාපති ජගත් වික්‍රමසිංහ මහත්මයා අද අපිත් එක්ක දිගටම රැඳෙමින් සුභාරතිය සඳහා අද අපේ වැඩසටහන සඳහා ශක්තියක් දායකත්වයක් ලබා දුන්නා. අද සුභාරතියේ නිෂ්පාදනය ඩිලන් සමීර කොඩිකාර මම ගයන් කෞශල් ජයවීර හෙටත් උදැසන 4 මුණ ගැහෙන බලාපොරොත්තු වෙන සබ ගැනීම ඔබට සුබ දවසක්. ඔබගේ නිවහන සොයා ඇදේ සුභාරතී